Good morning guys. කොහොමද ඔයාලට? අද මම දවස පටන් ගත්තේ මුලින් ජිම් එකෙන්. එක්සර්සයිස් කරලා ඉවර වෙලා ඉක්මනට ෆ්‍රෙෂ් වෙලා ආවා යුනිවර්සිටි එකට යන්න. අද අපේ ලෝ ස්ටුඩන්ට් සොසයිටි එකේ ඇනුවල් මීටින් එක. ඒක තිබ්බේ කෛලාසපති ඔඩිටෝරියම් එකේ. කලින් අවුරුද්දේ බෝඩ් මෙම්බර්ස්ලාට ඇප්‍රීසියේෂන් එකක් තියලා මේ අවුරුද්දට අලුත් එක්සිකියුටිව් බෝඩ් එක තෝරනවා. අපි දෙන්නත් ෂේප් එකේ චැට් එකක් දාගෙන කලින් අවුරුද්දේ රීකැප් එකත් බලලා ඊළඟට ආවා ඇප්‍රීසියේෂන් එකට. And K.V. Jayasankar, who is defending මට ඉතින් ෆස්ට් ඉයර් එකේදී එඩිටෝරියල් බෝඩ් එකේ පබ්ලික් රිලේෂන් කමිටි එකේ හිටපු හින්දා හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වුණා. ඉවර වුණ ගමන් බෝඩිමට ඇවිත් චේන්ජ් එකක් දාගෙන මම ගියා ලන්ච් එක ගන්න කීල්ස් එකට. ආයෙත් ලෙක්චර් එකක් තිබුණ හින්දා ඉක්මනට ලන්ච් එක අරගෙන මම ආවා යුනිවර්සිටි එකට. කොන්ස්ටිටියුෂන් ලෙක්චර් එකත් ඉවර වෙලා මම ඊළඟට ගියා ටවුන් එකට. FB page එකේ ප්‍රොජෙක්ට් එකට ඕන කරන වීඩියෝ ක්ලිප්ස් ටිකකුත් අරගෙන මෙතන ඉඳන් පොඩ්ඩක් රිලැක්ස් වෙලා දැන් යනවා බෝඩිමට. එහෙනම් ගයිස් පරිස්සමට ඉන්න ජය වේවා.